සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් ඔයාලට මතක ඇති අපි කලින් ලෙසන් එකේදී කතා කරා data type ගැන. ඉතින් data type ගැන වගේම අපි string ගැනත් වෙනම කතා කරා. ඉතින් අද අපි හම්බෙන්නේ data type වලම තවත් එක කොටසක් ගැන. data type සම්බන්ධම කොටසක්. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් data type වීඩියෝ එක බලලා අද වීඩියෝ එකට එන්න. අද අපි කතා කරන්නේ type casting ගැන. අපි ගිහින් බලමු මොකක්ද මේ type casting කියන්නේ කියලා. type casting කියන්නේ අපි දැන් හිතන්න අපි මොකක් හරි data type එකක variable එකක් හදාගෙන ඒ data type එකේම අපි හදාගත්තු variable එක තවත් වෙන data type එකකට convert කරන එක. ඒ කියන්නේ උදාහරණයක් විදිහට int data type එකක් අපි convert කරනවා long data type එකකට. අන්න ඒ වගේ අදහසක් තමයි මේ type casting කියන්නේ. මේ C# වලදී type casting වර්ග දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි implicit casting. අපි මේකට කියනවා automatically කියලාත්. implicit casting කියන එක ඇත්තටම අපි මම කලින් කිව්වා automatically මේක කරන්න කියලා. අපි ඒක කෝඩ් එකකට ගිහිල්ලා බලමු. එතකොට ඔයාලට තේරෙවි. මේකෙදි විශේෂ කාරණාව තමයි smaller size එකක් larger size එකකට convert කරන එක තමයි මේකෙදි වෙන්නේ. ඉතින් ඔයාලට මතකයිද අපි data type වල size ගැන කතා කරා. මම ඔයාලට අර image එකකින් පෙන්නුවේ. ඒ වගේ මෙතනදී වෙන්නේ smaller size එකක් large size එකකට convert කරන එක. ඊට පස්සේ මෙතන තියෙනවා පොඩි අනුපිළිවෙලක්. මෙන්න මේ පිළිවෙලට අපිට පුළුවන් type casting කරන්න. ඉතින් අපිට පුළුවන් char එකක් int බවට පත් කරන්න, int එකක් long එකක් බවට පත් කරන්න, long එකක් float එකක් කරන්න, float එකක් double එකක් කරන්න. ඔය පිළිවෙලට අපිට පුළුවන් casting එක කරගෙන යන්න. ඉතින් දෙවැනි casting එක තමයි explicit casting කියන එක. මේක manually කරන්න ඕනේ. automatically සහ manually කියන කතාව මම මෙතන ඔයාලට කිව්වට ඔයාලට තේරෙන්නේ නැහැ. කෝඩ් එකට ගියාම තමයි මේක තේරෙන්නේ. ඉතින් මේ explicit casting වල විශේෂ කාරණාව තමයි large type එකක් small size එකකට convert කරනවා. අරකෙදී අපි කරේ small size එකක් large කරා. මේකෙදී large එකක් small කරන්නයි යන්නේ. ඉතින් මේකේ අනුපිළිවෙල අර අනුපිළිවෙලේම අනිත් පැත්ත ඔයාලට බලා ගන්න පුළුවන් double float long int char. ඔන්න ඔය විදිහට. හරි. එහෙනම් අපි කෝඩ් එකට ගිහින් බලමු කොහොමද මේ casting කරගන්නේ කියලා. හරි මම මේ විදිහට කෝඩ් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මෙහෙම පහලට ඇවිල්ලා මම මුලින්ම int type එකේ variable එකක් හදා ගන්නවා. මම මේකට my int කියලා දාගෙන මේකට මොකක් හරි value එකක් දෙනවා. දීලා මම මෙතන පහලට ඇවිල්ලා මම ආයෙමත් double variable එකක් හදා ගන්නවා my double කියලා. මම මේකට assign කරනවා my int කියන එක. right ඔන්න ඔය විදිහට තමයි implicit casting එක කරගන්නේ. ඉතින් int කියලා එකක් හදාගත්තා. ඊට පස්සේ double කියලා එකකුත් හදාගත්තා. නමුත් double එකට අපි අගයක් දුන්නේ නැහැ. අපි දුන්නේ අර උඩ හදපු my int කියන variable එක. අපිට පුළුවන් මේක console එකක print කරගන්න මේ විදිහට. මම මුලින්ම print කරගන්නවා my int කියන එක. ඒ වගේම මම පහලින් ආයෙ print කරගන්නවා my double කියන එක. ඔය විදිහට. ඊට පස්සේ අපි මේක save කරලා output එක බලමු. හරි. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් කිසි error එකක් නැතුව අපි type කරපු එක ඒ විදිහට type වුණා. මම මේ close කරගන්නම්. right. ඔය විදිහටම අපිට පුළුවන් අපි තව variable එකක් අරන් බලමු. මම මෙතන int variable එක හදා ගන්නවා char විදිහට. char type එකේ variable එකක් විදිහට මම හදා ගන්නවා. මම මෙතන නම වෙනස් කරගන්නම් my char කියලා. ඉතින් char එකක් අපි single quotation වල තමයි දාන්නේ. මම මේ විදිහට a කියලා type කරගෙන පහලට ඇවිල්ලා මම මේ double කියන එක int type එකට වෙනස් කරගන්නවා. ඊට පස්සේ මෙතන මම my int කියලා හදා ගන්නවා. දැන් මට පුළුවන් මෙතන මේ විදිහට my char කියන එක දෙන්න. ඊට පස්සේ මම මෙතන මුලින්ම print කරගන්නම් my char කියන එක. ඊට පස්සේ පහලට ඇවිල්ලා මම print කරගන්නවා my int කියන එක. දැන් අපි මේක output කරලා බලමු. එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනියටම a කියලා type වුණා. ඊට පස්සේ මේ 65 කියලා එකක් type වුණා. ඉතින් මේ 65 කියන්නේ මොකද්ද? අපි කරේ උඩ හදාගත්ත char value එක පහළ තියෙන int value එක බවට convert කරා. ඉතින් 65 කියන්නේ ASCII වලින් capital A store කරගන්න දශමය අගය. ඉතින් ASCII code ගැන මම ඔයාලට කියලා දෙන්න යන්නේ නැහැ. ASCII වලදී අපි 65 කියන්නේ A වලට. ඒ නිසායි මේ int type එකේදී 65 print වෙන්නේ. හරි.
එතකොට මේ විදිහට අපිට පුළුවන් implicit casting ගැන කතා කරන්න. දැන් අපි යමු explicit casting වලට. ඉතින් explicit casting තමයි වැදගත්ම දේ. මම මුලින්ම මේ ටික ක්ලියර් කරගන්න explicit casting වලට. හරි. ඉතින් explicit casting වලදී අපි කතා කරා large size එකක් small size එකකට දානවා කියලා. ඉතින් ඔයාලට ප්‍රායෝගිකව හිතලා බැලුවොත් මුලින්ම අපි කරේ small size එකක් large size එකකට දාපු එක. ඉතින් ඒක automatically කරගන්න අපිට පුළුවන්. ඉතින් ප්‍රායෝගිකව ගත්තොත් පොඩි එකක් ලොකු එකකට දාන්න පුළුවන්. ඉතින් අපිට බෑ ලොකු එකක් පොඩි එකකට දාන්න. අන්න ඒකට අපිට manually පොඩි ටෙක්නික් එකක් මෙතනදී කරන්න වෙනවා. හරි. මම මුලින්ම අපි පළවෙනියටම ගත්ත උදාහරණෙම ගන්නම්. මම මුලින්ම double variable එකක් create කරගන්නවා my double කියලා. ඊට පස්සේ සමානයි මම double අගයක් දෙනවා 45.66 වගේ එකක්. ඊට පස්සේ මම පහලට ඇවිල්ලා int variable එකක් හදා ගන්නවා my int සමානයි ඔන්න බලන්න මම දැන් my double කියන එක මෙතෙන්ට assign කරනවා. එතකොට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් error එකක් පෙන්නනවා. ඉතින් මම පහලින් ගිහිල්ලා මේක console.writeline මම දා ගන්නවා my double කියලා. පහලින් ඇවිල්ලා මම දා ගන්නවා writeline එක my int මම හදාගත්ත variable එක. හරි. දැන් මෙහෙම print කරොත් අපිට ඇත්තටම මේක print කරන්න බෑ මේකේ error එකක් එනවා. ඉතින් මේකෙදි අපිට පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කරන්න. ඔයාලට මතක ඇති අපි automatically සහ manually කියලා කිව්වා. ඔන්න දැන් අපි manually කරගන්න යන්නේ මේ my double කියන එක බලෙන් මම මෙතනට වරහණක් දාලා මම මෙතන ඇතුලේ int කියලා type කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අර error එක නැතු වෙලා ගියා. ඉතින් අපිට බලෙන් මේක integer variable එකක් බවට පත් කරන්න පුළුවන්. මම කියනවා my int කියලා variable එකක් මම හදනවා. ඒකට මට assign කරන්න ඕනේ my double කියන එක int බවට බලෙන් පත් කරලා අපිට මේ විදිහේ දෙයක් කරන්න පුළුවන්. දැන් බලන්න මේක දශම නැතුව output වෙනවා. මෙතනදී බලා ගන්න පුළුවන් 45.66 45 බවට පත් වෙලා output වෙලා තියෙනවා. right. අපි දෙවෙනියට ගත්ත උදාහරණෙත් මෙතන ආරම්භ බලමු. මම පළවෙනියටම හදා ගන්නවා මෙතන int variable එකක්. මම හදා ගන්නවා my int. ඊට පස්සේ මම int එකට අපි පළවෙනියට ගත්ත 65 කියන එක දෙමු. ඊට පස්සේ දෙවෙනියට මම හදා ගන්නවා my char කියලා variable එකක්. ඒක type එක char. හරි. ඊට පස්සේ මෙතන අපි ක්ලියර් කරගමු. මෙතනදි මම දෙනවා my int කියන එක. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන error එකක් වෙනවා. අපි මේ පහල එකත් හදාගමු my int. අපි පහල දෙමු my char කියන එක. දැන් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් error එකක් එනවා. මට පුළුවන් error එක මෙන්න මේ විදිහට වරහණක් දාලා char බවට පත් කරලා බලෙන් පත් කරලා මේකට assign කරන්න. දැන් මම මේක run කරනවා. හරි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනියට 65 output වෙනවා. ඊට පස්සේ A output වෙනවා. අපි මෙතන මම මේ close කරගන්නම්. අපි මෙතන කිසිම තැනක A කියලා එකක් දුන්නේ නැහැ. අපි අර 65 char බවට පත් කරා. ඉතින් ඔන්න ඔය හේතුව හින්දා තමයි අපි මේකට manually කියලා කියන්නේ. right. ඉතින් මේ explicit casting එක කරගන්න තවත් එක විදිහක් තියෙනවා. ඒ අපි casting method පාවිච්චි කරලා. right. දැන් මට ඕනේ මුලින්ම අපි පළවෙනියට ගත්ත උදාහරණය මම මුලින්ම double variable එකක් හදා ගන්නවා my double. ඊට පස්සේ සමානයි මම මෙතන මොකක් හරි double අගයක් දෙන්නම්. ඊට පස්සේ int variable එකක් හදා ගන්නවා my int කියලා. ඒකට මම assign කරනවා my double කියන එක. ඔයා දන්නවා මේක ප්‍රායෝගිකව අපිට කරන්න බෑ. දැන් මෙතනදී පුළුවන් අපිට අර පළවෙනියටම කරේ අපි මෙතන වරහණක් ඕපන් කරලා int කරනවා කියලා. ඒ ක්‍රමේ නෙමෙයි දැන් මම පාවිච්චි කරන්න යන්නේ convert කියන method එක. ඉතින් මම මෙතන පොඩි space එකක් තියලා මේ විදිහට capital C convert කියන keyword එක type කරගන්නවා. ඊට පස්සේ dot එකක් තියෙනවා. මෙතනදී අපිට පත් කරගන්න ඕනේ int විදිහට. ඉතින් මම type කරගන්නවා to capital T simple O to I capital I N T. දැන් මෙතන int කියලා type තුනක් තියෙනවා.
int 16 int 32 int 64 මෙන්න මේ තුනම අපිට මෙතන පාවිච්චි කරන්න පුළුවන්. මම මේවා ගැන කියලා ගැඹුරට කියලා දෙන්න යන්නේ නැහැ. මම මෙතන int 32 කියන එක පාවිච්චි කරලා මෙතන අපිට මේ විදිහට මෙතනින් වරහනක් ඕපන් කරලා මේක ඉවර වෙන තැන අගිනුත් වරහන ක්ලෝස් කරන්න ඕනේ. ඔන්න එතකොට මෙතන error එක නැතු වෙනවා. දැන් මට පුළුවන් පල්ලෙහායින් ඇවිල්ලා console.writeline මට print කරන්න පුළුවන් my int කියන එක. දැන් මම මේක save කරලා run කරනවා. හරි. 79 output වෙනවා දශම නැතුව. අපි මෙතන පාවිච්චි කරේ 79.99 නිසා. ඉතින් ওই විදිහට මම තව උදාහරණයක් අරගෙන පෙන්නන්නම් ඔයාලට තේරුම් ගන්න ලේසි වෙන්න. මම මුලින්ම අපි අර character සම්බන්ධ උදාහරණෙම ගමු. මම මුලින්ම integer variable එකක් හදා ගන්නවා int my int සමානයි අපි ගත්ත උදාහරණේ 66 කියන එක ගමුකෝ. අපි කලින් 65 නේ ගත්තේ. ඊට පස්සේ මම ආයෙත් char type එකේ එකක් හදා ගන්නවා my char. ඊට පස්සේ මම my int මේකට assign කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන assign කරන්න බෑ. මම මෙතන convert dot to char කියන එක මට පාවිච්චි කරන්න පුළුවන්. මට ඕනේ char බවට පත් කරගන්න. මෙතන මොකද්ද පත් කරගන්න ඕනේ my int කියන variable එක. ඊට පස්සේ console.writeline my char අපි save කරලා run කරලා බලමු. හරි. capital B තමයි output වෙන්නේ. අපි capital A 65 විදිහටත් capital B 66 විදිහටත් තමයි ASCII වලදී save කරගන්නේ. ඉතින් අපි 66 ගත්ත නිසා මේක B බවට තමයි පත් වෙලා තියෙන්නේ. right. ඉතින් මම හිතනවා ඔයාලට මේ method ගැන තේරෙන්නේ නැති කියලා. අපිට ඕනම එකක් මේ විදිහට මේ method එක හරහා convert කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මතක ඇති අර වරහණක් දාලා අපි ඉස්සරහින් int කියලා type කරලා ගත්ත විදිහටත් අපිට මේ explicit casting එක කරගන්න පුළුවන්. හරි. ඉතින් casting ගැන මෙච්චරයි කතා කරන්න තියෙන්නේ. අපි අලුත් lesson එකකින් ඉක්මනටම හම්බෙමු.